කොහොමද ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ ගැජට් ඉත් නිම්සර YouTube channel එකෙන් ගෙන අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාවේ රටාවිස්ස බුදුරස්මාලා වීඩියෝ එකේ කමෙන්ට්ස් වලට උත්තර කියන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව යමු වීඩියෝ එකට. දෙවැනි ප්‍රශ්නේ විදියට අහලා තිබ්බේ මෙන්න මේ XY20 drive එකේ parts හරියට කොහොමද පාස් ගන්න කියලා. අපි එහෙනම් බලමු කොහොමද හරියට පාස් ගන්න කියලා. හරි ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් කොහොමද ട്രാൻසිස්ටර් දාන්නේ කියලා. ඉතින් මතක තියාගන්න මේ ટ્રાන්සිස්ටරේ අණුව තමයි අපිට මේ බුදුරස්මාලාවේ LED ප්‍රමාණය වැඩි අඩු කරගන්න පුළුවන්. ඉතින් මේකට මම මේ 108 වෙනුවට D400 වගේ ટ્રાන්සිස්ටරයක් දැම්මොත් අඩි එක වගේ බුදුරස්මාලාවක් හදන්න පුළුවන්. ඒ වගේම D313 වගේ එකක් දැම්මොත් ඊටත් වඩා අඩි දෙකක වගේ වුණත් බුදුරස්මාලාවක් හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකට මේ බෝඩ් එකට හරියටම ટ્રાන්සිස්ටරේ දාන්නේ කොහොමද කියලා කිව්වොත් ඉතින් මම කියන්නම් කොහොමද හරියටම මේ ટ્રાන්සිස්ටරේ අනුව තමයි අපිට මේකේ ප්‍රමාණයන් වෙනස් කරගන්න පුළුවන් බුදුරස්මාලාවේ. ඒකට පේනවාද මේ ટ્રાන්සිස්ටරේ මේ විදිහට ඒකේ එක ඒවා නම්බර් තියෙනවා. ඒ නම්බර් එක ගහලා තියෙන පැත්තක් තියෙනවනේ. අන්න ඒ පැත්ත. මෙන්න මේකේ ඔයාලට පේනවාද මේ විදිහට එක පැත්තක් රවුමට වගේ තියෙනවා. එක පැත්තක් ටිකක් ඉරට වගේ තියෙනවා. ඔයාලට පේනවා ඇති. දැන් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට එක පැත්තක් ඉස්සරහට ඉරට වගේ තියෙනවා. මේ පැත්ත රවුමට තියෙනවා. අන්න ඒකේ මේ අංකේ. ඒ කියන්නේ මේකේ හරි පැතලි පැත්ත අරකෙත් මේ තනි කෙලින් තියෙන පැත්තට. ඒ කියන්නේ ඔයාලට ඒක බැලුවහම තේන මේ විදිහට ඒකේ පැතලි පැත්ත අරගෙත් මේ විදිහට ඉරක් වගේ තියෙන එකට දානවා. එතකොට උඩින් බැලුවම ඔයාලට හරියට මේ ට්‍රාන්සිස්ටරේ හැඩයට පේන්නේ. ඒක ගොඩක් අපහසු නෑ. ඒ විදිහට ඒකෙටම දැන් ඔයාලට මේකත් පේනවා. මේ විදිහට නම්බර් එක ඒකේ එක විදිහට කොහොම හරි මේකේ පැතලි පැත්ත තමයි අපි ඒක ඉස්සරහා පැත්ත විදිහට ගන්න. හැමෝම අද ඒකේ ඔයාලට පේනවා මේකේ විදිහටම ඒක ඉවා මුලින්ම රාජ්‍යයේ එහෙම උඩ අතට මේ විදිහට බැලුවොත් ඔයාලට පේනවා රටාවිස්ස බුදු ඒක හරියට ඒකට සෙට් වෙලා තියෙනවා. ඉතින් මතක තියාගන්න ඉරක් තනි කෙලින් ඉරක් දෙවෙනි පැත්තට තමයි අපි එහෙනම් අපි වැඩි කතා බහක් නම්බර් එක ගහලා තියෙන පැතලි පැත්ත දාන්නේ. ඉතින් මම මේ විදිහට මේ ට්‍රාන්සිස්ටර් ඔක්කොම දාගන්නවා. ඉතින් කියන්න ඕනේ මේ ඩ්‍රයිවර් එක පාස්සද්දි ගොඩක් පරිස්සමෙන් පාස් ගන්න. මේවා මුකුත් ෂෝට් කරගන්න එපා. මොකද මේ මොන හරි ෂෝට් වුණොත් IC එකට තමයි ඒකේ බලපෑම. හරි ඉතින් මම කියපු විදිහට මේ ට්‍රාන්සිස්ටර් පහම හරි විදිහට දාගන්න. හරි මේ විදිහට මම මේ විදිහට ට්‍රාන්සිස්ටර් පහම දාගත්තා. මේක අපි පාස් කරමු. ඉතින් මේක පාස් ගන්න නම් ගොඩක් ලේසි. හොඳට මේ බෝඩ් එකට ඊයන් අල්ල ගන්නවා. අපි එහෙනම් දැන් පාස් කරමු. හරි ඉතින් යාළුවනේ මේ විදිහට නිකන් ඔයාලා කැමති විදිහකට මේක පාස් කරන නිය කටරයක් හරි පාවිච්චි කරලා මේකේ කම්බිටියේ කපා ගන්න. හරි දැන් අපි මේකට රෙසිස්ටර් ටික දාගමු. ඉතින් රෙසිස්ටර් වල ඔයාලා දන්නවා ඇති ඒකට ධනක් ඍණක් නැහැ. එහෙම පැත්තක් නැහැ. ඔයාලට කැමති විදිහකට මෙන්න මේ විදිහට හිල් දෙකට දාගෙන ඔයාලට පාස් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඩ්‍රයිවර් බෝඩ් එකට 10k 100 ohms 1k ඔය වගේ රෙසිස්ටර්ස් දාන්න පුළුවන්. 220 ohms ඔය වගේ ගොඩක් රෙසිස්ටර් වර්ග දාන්න පුළුවන්. 10k කියලා එහෙම එකක් නැහැ. ඔයාලට කැමති රෙසිස්ටර් වර්ගයක් දාගෙන පාස් ගන්න. ඉතින් මම මේ විදිහට ඔක්කොම දාගෙන මේ විදිහට පාස් ගන්නවා. හරි ඉතින් අපිට ඊළඟට තියෙනවා 78L05 කියන රෙගුලේටරේ. ඉතින් ඒකත් කලින් ට්‍රාන්සිස්ටර් ඒ වගේම මේ විදිහට පැතලි පැත්ත අර ඉස්සරහට ඉන්න විදිහට මෙන්න මේ විදිහට ඒකත් දාගෙන ඔයාලා පාස් ගන්න. හරි ඉතින් අපි ඊළඟට දාන්න ඕන 1N4007 කියන ඩයෝඩ් එක. අන්න ඉතින් ඩයෝඩ් එකේ වලට පේනවා ඇති මේ විදිහට සුදු ඉරක් දකුණු පැත්තට වෙන්න තියෙනවා. අන්න ඒ සුදු ඉර මේ විදිහට බෝඩ් එකේ තියෙනවා. මේ සුදු ඉර දෙක එකට සෙට් වෙන විදිහට තමයි මේ බෝඩ් එකට දාගෙන පාස් ගන්න ඕන. ඉතින් වලට පේනවා ඇති හරියට මෙන්න මේ විදිහට සුදු ඉර තියෙන පැත්තට මේකෙත් සුදු ඉර හිටින විදිහට තමයි දාගන්න ඕන.
මේ විදිහට ඒකත් දාගන්නවා. මේ විදිහට දාගෙන මම ඒකත් පාස්ස ගන්නවා. හරි ඉතින් පොඩි දෙයක් කියන්න ඕන ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ මේ විදිහට 50k variable resist එකක් සහ 10k resistor එකකුයි 104 pf capacity එකකුයි තියෙනවා. ඉතින් මේක අනිවාර්යයෙන්ම නෑ ඔයා ඕනනම් රවි PCB එකේ මම කියන්නේ මේ drive එක විතරයි. මේ drive එකේ ඒගොල්ලෝගේ අහලා බලන්න මේක අත්‍යවශ්‍ය නෑ. ඔයාලට මේක දැම්මුත් මේකේ රටා යන වේගය අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් දාගන්න පුළුවන්. ඔයාලට පුළුවන් රවි PCB එකෙන් ඒ ඔක්කොම එක හෝ ඔය ටික විතරක් ගන්න පුළුවන්. ඔයාලා මේ විදිහට බලලා ඒක හදාගන්න. හරි දැන් අපි මේකට IC එක පාස් කරමු. ඉතින් මතක තියාගන්න මේ IC එක පාස් කරද්දී අනිවාර්යෙන් IC බේස් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට පේනවාද මේ IC එකෙත් ඇතුළට පොඩි කට්ටක් නැමිලා තියෙනවා. ඒ වගේම මේ IC බේස් එකෙත් ඇතුළට පොඩියට මේ විදිහට රවුමක් වගේ නැමිලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවාද මේ drive එකේ තියෙන මේ ලාංඡනෙත් මෙන්න මේ විදිහට පොඩ්ඩක් නැමිලා තියෙනවා. ඉතින් ඒ ටික එක පිළිවෙලට සෙට් වෙන්න ඕනේ මේ විදිහට drive එකට මේ විදිහට මේ IC බේස් එක මෙන්න මේ විදිහට පේනවා. ඉතින් මේ කට්ට නැමිලා තියෙන විදිහටම දාගන්න ඕන. ඉතින් මේ විදිහට මෙන්න මේ විදිහට දාගෙන අපි ඒක පාස් කරමු. හරි ඉතින් මං IC බේස් එක පාස් කරගෙන ඉවරයි. දැන් මං අර පෙන්නපු විදිහට මේ විදිහට අර කට්ට නැමිලා තියෙනවා. ඉතින් මේ බේස් එකෙත් මේ විදිහට කට්ට නැමිලා තියෙනවා. අන්න ඒකට මේ විදිහට IC එක ගානට බස්සන්න ඕන මේ පින් ඇදේ යන්නේ නැති වෙන ගානට. ඔයාලට පේනවා ඉතින් මේ විදිහට ගානට මේ IC එක IC බේස් එකට බස්ස ගන්න ඕන. හරි දැන් මම පෙන්නන්නම් මේකට කොහොමද හරියට අර බුදුරැස්මාලාවේ වයරින් කරපු වයර් ටික මේකට පාස් ගන්න කියලා. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මේ drive එකේ මෙන්න මේ විදිහට 1 2 කියලා මේ පළවෙනි එකේ 1 ගහලා තියෙන ඊට පස්සේ 2 මේ විදිහට 3 ඊට පස්සේ 4 ඊට පස්සේ 5 විදිහට ගහලා තියෙනවා. ඉතින් අපි ඒකට තමයි ගානට අවුට්පුට් ටික සෙට් කරන්න ඕන. ඒ කියන්නේ දැන් මේකේ පළවෙනි අවුට්පුට් එක විදිහට තියෙන එකට තමයි අපේ මේ පළවෙනියටම තියෙන. ඒ කියන්නේ මේ ඔන්න පළවෙනියටම තියෙන එක දාලා ඊට පස්සේ පිළිවෙලට යන්නේ. ඒ කියන්නේ විහිදෙන්න ලස්සන්ට ඕන හින්දා මේ විදිහට පළවෙනි එකම ගන්නවා. ඊට පස්සේ ඒක අරගෙන අරගේ පළවෙනි එකේ මැද එකට ඒ ට්‍රාන්සිස්ටරේ මැද පින් එකට තමයි හැම වෙලාවෙම පාස් කරන්නේ. ඒකේ පොඩ්ඩක් ඒ කියන්නේ ඊයම් මේක කරලා තියෙනවත් එක්ක එතන මේ විදිහට වලට පේනවා. ඉතින් පොඩ්ඩක් දිගට වගේ. ඉතින් මේ විදිහට ඒ පළවෙනි එක මේ විදිහට ඒකේ පළවෙනි අංකේ ගහලා තියෙන එකට මේ විදිහට මැද එකට මැද පින් එකට ට්‍රාන්සිස්ටරේ ගානට පාස් ගන්න ඕනේ. ඊළඟට මම මේ විදිහට දෙවෙනි එක පාස් ගන්නවා. හරිති ඔයාලා පිළිවෙලටම මේ විදිහට ඔක්කොම ටික පාස් ගන්න 1 2 3 4 5 පිළිවෙල අවුල් කරගන්න එපා. එතකොට ඔයාලගේ රටාව හරියට මේවා වෙන්නේ නැහැ. ඔයාලා හරියට බලලා මේ විදිහට 1 2 3 4 5 පාස් ගන්න. හරි දැන් මම ඔන්නේ මේ ටිකම පාස් කරගෙන ඉවරයි 1 2 3 4 5 පිළිවෙලටම මම පාස් ගත්තා. ඊට පස්සේ අපි ඔයාලට පේනවාද මේකේ අපි දැන් ධන වයර් එකක් ගත්තානේ. ඒ ධන වයර් එක ඕන් නම් ඔයාලට පවර් සප්ලයි එකේ දෙන තැනකට සෙට් කරන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසි මේකේ මේ අපි මේ ඩ්‍රයිවර් බෝඩ් එකට ධන දෙන තැනට ඕක සෙට් කරා නම් ගොඩක්ම ලේසි. ඉතින් ඔයාලට පේනවාද මෙන්න මෙතෙන්ට තමයි දැන් අපිට ධන දෙන්න තියන්නේ. ඉතින් එතෙන්ට මේ වයර් එක පාස් කරගත්තාම හරි නැත්නම් වට ඕන විදිහට මේකට ධන දෙන්න පුළුවන්. ධන දෙන එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට එතෙන්ට මේ ධන වයර් එක පාස් ගන්න. හරි ඉතින් මම මේකට පවර් දෙන්න ලේසි වෙන්නේ මෙන්න මේ විදිහට DC ජැක් සොකට් එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ සොකට් එක රුපියල් 30ක් වගේ එනවලද બોලේ. ඉතින් මම මේ ගත්තේ ගොඩක් පවර් පැක් වලට එන ජැක් එකකට සෙට් වෙන විදිහ සොකට් එක. මම මේ විදිහට ඒකට හරියට දනරින පාස් ගන්නවා. අපි දැන් මේකට පවර් දීලා
චෙක් කරලා එහෙනම් බලමු. හරිද මම මේ විදිහට මේ බුදුරස්මාලාවට 12 වෝල්ට් පවර් දෙනවා. ඒවට පේනවා ඉතින් ගොඩක් ලස්සනට වැඩ කරනවා. ඉතින් මගේ මේ LED වගේ පිච්චිලා තියන්නේ මේ නිල් පාට වගේකුයි රතු පාට වගේකුයි. ඒකෙන් හින්දා තමයි මේ විදිහට පේන්නේ. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නයට යමු. හරිද ඔයාලා මගෙන් හතරවෙනි ප්‍රශ්නේ විදිහට අහලා තිබ්බේ කොහෙන්ද මේ ඩ්‍රයිව් එක ගන්න පුළුවන්? ඒ වගේ මේ ඩ්‍රයිව් එක ගෙදෙට්ටම ගෙන්න ගන්න පුළුවන්ද? ඉතින් ගොඩ දෙනෙක් ওই ප්‍රශ්නේ අහලා තිබ්බා. ඉතින් මම මේක මුලින්ම ගත්තේ රවි PCB එකේ. ඒකට මේක රවි PCB එකේ විතරක් නෙමෙයි ගොඩක් PCB හදන ආයතන වලින් එක එක මිල ගණන් යටතේ මිලදී ගන්න පුළුවන්. මම නම් මේක මිලේ ගත්තේ රුපියල් 150ක වගේ මුදලකට. ඉතින් එයාලගේ නම්බරය ගැන කතා කරොත් ඔයාලට දැන් මේ ඩිස්ප්ලේ එකමුත් පේනවා. එයාලගේ නම්බරය තමයි 0.73 660 300 කියන නම්බරේ. ආයි කියන්න ඕනම් 0.73 660 300 කියන නම්බරයට කතා කරලා ඔයාලට ඕන මේක ගෙදෙට්ටම ඩිලිවරි කරගන්න පුළුවන්. ඒත් ඔයාලට දැන් මේ ඩිස්ප්ලේ එකෙන් පේනවනේ. ඔයාලා කැමති විදිහකට එයාලට කතා කරලා හොය එතනින් ගිහිල්ලා හරි රුපියල් 150ක වගේ මුදලකට මේ ඩ්‍රයිව් එක විතරක් ඒ කියන්නේ මේ IC එක බඩු ඔක්කොම මිලදී ගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ අද වීඩියෝ ගැන ඉවර වෙගෙන යන්නේ. මම හිතනවා අද මම කතා කරපු ප්‍රශ්න දෙක ගැන ඔයාලට හොඳින් තේරෙන්නේ නැති කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ සීරීස් එකේ part 1 එකත් මම ඊට කලින් දාපු බුදුරස්මාලා වීඩියෝ එකත් බලලා මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම තේරෙයි කොහොමද ලේසියෙන්ම ගෙදරදීම බුදුරස්මාලාවක් හදාගන්න කියලා. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. මේ වගේ වීඩියෝස් යාළුවන්ටත් වටී කියලා හිතනවනම් එයාලටත් බලන්න share කරන්න. ඔයාලා වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.